කොහොමද මගේ යාළුවන්ට ඔන්න ඔයාලට මම අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඔයාලට මතක ඇති මම ගිය සතියේ කියලා දුන්න පාඩම ඊද ඕ කියන පාඩම. ඉතින් ඒකෙම කොටසක් වගේ තමයි මේකත්. මොකද ඒකත් එක්කම යන පාඩමක් මේක. අද මම කියලා දෙන්නේ නීද නෝ කියන පාඩම. ඊද ඕ කියන එක තමයි මම ඔයාලට ගිය සතියේ කියලා දුන්නේ. අද ඒකේ අනිත් පැත්ත. ඒ කියන්නේ නීද නෝ කියන එක තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. මේකත් ගොඩක් අය අහලා ඇති. අහලා නැති අයට, ඒ කියන්නේ තේරෙන්නේ නැති අයට පොඩ්ඩක් පහුගිය ටිකේ පැටලිලා තිබ්බනම් ඒ අයට හෙල්ප් එකක් විදිහට එයාලව ක්ලියර් කරවන්න ඕන හින්දා තමයි මම මේ ලෙසන් එක අද ඔයාලට උගන්වන්න තීරණය කරේ. ගිය සතියේ ලෙසන් එක වගේම තමයි මේ නීද නෝ කියන එකත් ගොඩක් ලේසි. ඒක නිසා බය වෙන්න එපා. තේරෙන්නේ නැති අයට තමයි මම මේ ලෙසන් එක තෝරගත්තේ අද කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් ගිය සතිය වගේම උදාහරණ ටිකක් එක්කම මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් පාඩමට යන්න කලින් මුලින්ම කියන්න ඕනේ මේ නීද නෝ කියන එකත්. ඒ කියන්නේ නීද කියන වචනේත් අපිට දෙවිදියකටම කියන්න පුළුවන්. ඒ කියන්නේ නීද කියන්නත් පුළුවන්, නයිද කියලා කියන්නත් පුළුවන්. මේ ක්‍රම දෙකටම කියන අය ඉන්නවා. නීද කියලාත් කියනවා, නයිද කියලාත් කියනවා. ඒක ප්‍රශ්නයක් නෑ. අපිට කැමති විදිහකට කියන්න පුළුවන්. ඔයාලට පහසු විදිහකට මම කියලා දෙන්නේ නීද කියන එකෙන්. මොකද මම කලින් පාඩමෙත් ඊද කියලා දුන්නා. ඒක නිසා මේක නීද කියන එකෙන් මම ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයාලට මතක ඇති මම ගිය සතියේ පාඩමෙන් ඊදෝ කියන එක කියලා දුන්නේ අපි මොන හරි දෙකක් ගැන කතා කරද්දි ඒ දෙකෙන් එකක් මොන හරි දෙකකින් එකක් අපි තෝරගද්දි ඊදෝ කියන එක අපි යූස් කරනවා කියලා මම කියලා දුන්නා. ඉතින් ඒ වගේම තමයි අද මේ නීද නෝ කියන එකෙන් කියන්නේ දෙකෙන් එකක්වත් නෙමෙයි කියලා. දෙකෙන් එකක්වත් නෙමෙයි. අපි නිකන් හිතමුකෝ දැන් මේ අතේ තියෙනවා බත්, මේ අතේ තියෙනවා පාන්. මේ දෙකෙන් මොකටද කැමති කියලා ඇහුවොත් මේකත් එපා මේකත් එපා. දෙකෙන් එකකටවත් කැමති නැහැ කියලා කියද්දී අපිට මේ නීද නෝ කියන එක පාවිච්චි කරන්න පුළුවන්. නීද නෝ. නීද එකත් එක්ක එන්නේ නෝ. ඊද එකත් එක්ක එන්නේ ඕ. නීද නෝ ඊද ඕ. ඉතින් ඕකත් ඔයාලට චුට්ටක් කර ටිකක් ප්‍රැක්ටිස් වෙද්දී ඔක හරියයි. සමහර අයට පැටලෙනවා නම් ඒක ටිකක් කර ප්‍රැක්ටිස් එකත් එක්කම හරියයි. සමහර අයට පැටලෙනවා ඊද නෝ කියලා දානවා, නීද ඕ කියලා දානවා. එහෙම නෙමෙයි ඊද ඕ නීද නෝ. නීද කියන එක මතක තියාගන්න ලේසි. මොකද නීද නෝ දෙකම n නීද නෝ. ඒක නිසා ඒක චුට්ටක් මතක තියාගන්න ලේසි. අන්න ඒ විදිහට පොඩ්ඩක් මතක තියාගන්න. ගිය සතියේ කියලා දුන්න උදාහරණයෙන්ම මම ඔයාලට මේ නීද නෝ කියන එකත් කියලා දෙන්නම්. එතකොට අර ටිකක් පැටලෙන්න යන ප්‍රමාණය අඩුයි. ඒක නිසා මම ඒ උදාහරණෙම අරගෙන අද පාඩමත් කියලා දෙන්න. ගිය සතියේ පාඩමෙන් මම කියලා දුන්නේ මට බත් හරි පාන් හරි කන්න ඕනේ කියලා. ඒ කියන්නේ ඊදෝ කියන එක දාලා මම මට බත් හරි පාන් හරි කන්න ඕනේ කියන එක තමයි මම කියලා දුන්නේ. හැබැයි අද පාඩමෙන් කියලා දෙන්න යන්නේ නීද නෝ කියන එක දාලා මට බත්වත් පාන්වත් කන්න ඕනේ නැහැ කියලා. අපි සාමාන්‍යයෙන් කොහොමද මේ වාක්‍ය කියන්නේ? මට බත්වත් පාන්වත් කන්න ඕනේ නැහැ. I don't want to eat rice or bread. එහෙමනේ අපි සාමාන්‍යයෙන් සරලව කියන්නේ එහෙමනේ. I don't want to eat rice or bread. මට බත්වත් පාන්වත් කන්න ඕනේ නැහැ. දැන් මොකද්ද මේ නීද? නීද කියන එක දාන්නේ කොතනටද? මෙන්න මෙහෙමයි දාන්නේ. මට බත්වත් පාන්වත් කන්න ඕනේ නැහැ. I want to eat neither rice nor bread. දැන් ඔයාලා බලනවා ඇති මේ I want to කියලා තියෙන්නේ. ඒ උනාට අපිට කියන්න ඕනේ මට කන්න ඕනේ නැහැ කියලා. හැබැයි මේ වාක්‍යයේ තියෙන I want to eat. එතකොට මොකද්ද කියලා බලනවා ඇති. අන්න ඒක තමයි මම දැන් මේ කියලා දෙන්න යන්නේ. I want to eat කියලා තිබ්බට අපෝ නීද කියලා එනවනේ. නීද කියලා ආවට පස්සේ මේ වාක්‍යයේ මීනින් එක තේරුම සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. කියන්නේ අනිත් පැත්තට හැරෙනවා. නීද කියලා ආපු ගමන් නැහැ කියන එක තමයි අඟවන්නේ. කියන්නේ නැහැ කියන අර්ථය තමයි දෙන්නේ. I want to eat neither කියලා තිබ්බම මට කන්න ඕනේ නැහැ කියන එක තමයි මේ කියන්නේ. I want to eat neither rice nor bread. ඕ නෙමෙයි no. I want to eat neither rice nor bread. මට බත්වත් පාන්වත් කන්න ඕනේ නැහැ. හැබැයි මෙතනට I don't want to eat neither rice nor bread කියලා කිව්වොත් සම්පූර්ණයෙන් වැරදි වාක්‍ය. I don't want to කියන්නේ නැහැ. මොකද neither කියලා එකක් තියෙනවා. ඒක නිසා I want to eat neither rice nor bread. අන්න එහෙම තමයි කියන්නේ මට බත්වත් පාන්වත් කන්න ඕනේ නැහැ. හරි මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා. හැබැයි මම ඒ වාක්‍ය විතරක් කියලා දීලා නවත්තන්නේ නැහැ. තව ඔයාලට උදාහරණ කීපයක්ම කියලා දෙනවා ගිය සතිය වගේම. එතකොට ඔයාලට මේක සම්පූර්ණයෙන් පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. සම්පූර්ණයෙන් ක්ලියර් කරගන්න පුළුවන් මේ නීද නෝ එක ගැන පොඩි හරි ප්‍රශ්නයක් තිබ්බනම්. ඒ වගේම තමයි ඊළඟ වාක්‍ය විදිහටත් තිබ්බේ මෙන්න මෙහෙම දෙයක්. ඔයාට හවසට සෙල්ලම් කරන්න හරි නිදා ගන්න හරි පුළුවන්. ඕකම දැන් අපිට කියන්න ඕන ඔයාට හවසට සෙල්ලම් කරන්නවත් නිදා ගන්නවත් බෑ. කොහොමද අපි නිකන් කියන්නේ කොහොමද? You can't play or sleep in the evening. You can't play or sleep in the evening. අපි සාමාන්‍යයෙන් සරලව කියන්නේ එහෙමනේ. ඔයාට නිදා ගන්නවත් සෙල්ලම් කරන්නවත් බෑ හවසට. You can't play or sleep in the evening. හරි දැන් මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවානේ. අපිට දැන් නීද කියන එක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. හැබැයි can't කියලා දාන්න බෑ. අන්න එතනදී මොකද්ද කරන්නේ? නීද කියන එක අනිවාර්යයෙන්ම ඕනේ. හැබැයි can't කියන එක දාන්න බැරි නම් මොකද්ද කරන්න පුළුවන් එකම දේ අපි ඒක can කරනවා.
can කරලා ආපහු අනිත් පැත්තට පිටිපස්සේ need කියලා තියෙනවනේ. එතකොට කොහොමද තේරුම වෙන්නේ අනිත් පැත්ත. ඒ කියන්නේ කරන්න බෑ කියන එක තමයි මේකෙන් කියන්නේ. එහෙනම් අපේ වාක්‍යය කොහොමද තිබ්බේ? ඔයාට හවසට සෙල්ලම් කරන්නවත් නිදා ගන්නවත් බෑ. කොහොමද ඒක කියන්නේ? You can neither play nor sleep in the evening. ඔයාට හවසට සෙල්ලම් කරන්නවත් නිදා ගන්නවත් බෑ. You can neither play nor sleep in the evening. මේක ඕ නෙමෙයි no කියලා තමයි කියන්න ඕනේ. මොකද ගොඩක් වෙලාවට ඕක ඕ කියලා තමයි කියවෙන්නේ. හැබැයි neither එකත් එක්ක එන්නේ no. එහෙනම් කොහොමද කියන්නේ? You can neither play nor sleep in the evening. ඔයාට හවසට සෙල්ලම් කරන්නවත් නිදා ගන්නවත් බෑ. මම කලින් කිව්ව වාක්‍ය තමයි මට බත්වත් පාන්වත් කන්න ඕනේ නැහැ. ඕක අපිට neither කියන එක මුලට අරගෙන මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Neither I want to eat rice nor bread. මට බත්වත් පාන්වත් කන්න ඕනේ නැහැ. ඊට පස්සේ තව එකක් කිව්වා ඔයාට හවසට සෙල්ලම් කරන්නවත් නිදා ගන්නවත් බෑ කියලා. ඒකත් අපිට මේ neither කියන එක මුලට අරගෙන මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Neither you can play nor sleep in the evening. Neither you can play nor sleep in the evening. neither කියන එක මුලට අරගෙන තමයි එහෙම කිව්වේ. හරි ඒ වගේම තව වාක්‍ය චුට්ටක් මම ඔයාලට කියලා දෙන්නම්. එතකොට තව ටිකක් ඔයාලට මේ ලෙසන් එක පැහැදිලි වෙයි. මෙන්න මෙහෙමයි පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ. ඕන් ස්පැනිෂ් වත් ඉංග්‍රීසි වත් කතා කරන්නේ නැහැ. ඕන් ස්පැනිෂ් වත් ඉංග්‍රීසි වත් කතා කරන්නේ නැහැ. ස්පැනිෂ් කියන්නේ ඔයාලා දන්නවා ඇති ස්පාඤ්ඤ භාෂාවට තමයි ස්පැනිෂ් කියලා කියන්නේ. එහෙනම් ඕන් ස්පැනිෂ් වත් ඉංග්‍රීසි වත් කතා කරන්නේ නැහැ. කොහොමද මේක කියන්නේ? They neither speak Spanish nor English. They neither speak Spanish nor English. ඒ කියන්නේ ඕන් ස්පාඤ්ඤ භාෂාවවත් ඉංග්‍රීසි භාෂාවවත් කතා කරන්නේ නැහැ. ඉංග්‍රීසිවත් ස්පැනිෂ්වත් කතා කරන්නේ නැහැ. They neither speak Spanish nor English. එහෙනම් මෙතනත් මේ speak කියලා තියෙන්නේ. කියන්නේ කතා කරනවා. හැබැයි අපි ඉස්සරහට neither කියන එක දාලා තියෙනවා. එහෙනම් neither කියලා දැම්මම මේ කතා කරනවා කියලා තිබ්බට කතා කරන්නේ නැහැ කියන එක තමයි මේකේ meaning එක වෙන්නේ. තේරුම වෙන්නේ කතා කරන්නේ නැහැ කියන එක. ඉතින් මම හිතනවා ඒක ඔයාලට තේරෙන්නේ නැති කියලා. මෙන්න මේක ඔයාලා චුට්ටක් තනියෙන් try කරලා බලන්නකෝ. ඇය කේක්වත් චොක්ලට්වත් කන්න කැමති නැහැ. ඇය කේක්වත් චොක්ලට්වත් කන්න කැමති නැහැ. කොහොමද ඒක අපි කියන්නේ? සාමාන්‍යයෙන් අපි කියන විදිහට නෙමෙයි මේ neither කියන එක දාලා කොහොමද කියන්නේ? ඇය චොක්ලට්වත් කේක්වත් කන්න කැමති නැහැ. neither කියන එක දාලා අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. She likes to eat neither cakes nor chocolates. She likes to eat neither cakes nor chocolates. ඇය කේක්වත් චොක්ලට්වත් කන්න කැමති නැහැ. එහෙම අපිට කියන්න පුළුවන්. නැත්නම් අපිට සරලව කියන්න පුළුවන් ඇය චොක්ලට් වලටවත් කේක් වලටවත් කැමති නැහැ. කොහොමද ඒක කියන්නේ? She likes neither chocolates nor cakes. She likes neither chocolates nor cakes. කේක් වලටවත් චොක්ලට් වලටවත් එයා කැමති නැහැ කියන එක අපිට ඒ විදිහට කියන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ වගේ වාක්‍යයක් තියෙනවා. චුට්ටක් විතර දිගයි. හැබැයි පොඩ්ඩක් try කරලා බලන්න. ඔහු ආපහු එයාට කෝල් කරන එකක්වත් මැසේජ් එකක් එවන එකක්වත් නැහැ. ඔහු ආපහු එයාට කෝල් කරන එකක්වත් මැසේජ් එකක් එවන එකක්වත් නැහැ. ඔක මෙන්න මෙහෙම කියන්න පුළුවන් අපිට. He will neither call you nor send you a message again. He will neither call you nor send you a message again. ඒ කියන්නේ ඔහු එයාට ආපහු කෝල් කරන එකක්වත් මැසේජ් එකක් එවන එකක්වත් නැහැ. He will neither call you. Call you කියන්නේ කෝල් කරනවා. He will call you. ඔහු එයාට කෝල් කරાવી. හැබැයි neither කියලා දාලා තියෙනවා. He will neither call you. ඔහු එයාට කෝල් කරන එකක් නැහැ. No send you a message again. ඔයාට ආපහු මැසේජ් එකක්වත් එවන එකක්වත් නැහැ. අන්න එහෙම තමයි මේකේ තේරුම වෙන්නේ. He will neither call you nor send you a message again. ඔයාට ආපහු එයා කෝල් කරන එකක්වත් මැසේජ් එකක් එවන එකක්වත් නැහැ. ඊළඟ වාක්‍යය තමයි වෙන්න මේක. දැනට ඒ පුටුවවත් ඒ ඩෙස්ක් එකවත් නැහැ. දැනට ඒ පුටුවවත් ඒ ඩෙස්ක් එකවත් නැහැ. අපි මොන හරි පුටුවකුයි ඩෙස්ක් එකකුයි පර්චේස් කරන්න යනවා. එතනදී අපිට කියනවා දැනට ඒ පුටුවවත් ඩෙස්ක් එකවත් නැහැ කියලා. අන්න ඒ වගේ දෙයක් අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Currently neither that chair nor that desk is available. Currently neither that chair nor that desk is available. Available කියලා කියන්නේ තියෙනවා කියන එක. හැබැයි neither කියලා දැම්මට පස්සේ නැහැ කියන එක තමයි මේකේ තේරුම වෙන්නේ. කොහොමද ඒක ආවේ? Currently neither that chair nor that desk is available. ඒ කියන්නේ දැනට ඒ ඩෙස්ක් එකවත් ඒ පුටුවවත් නැහැ කියන එක තමයි ඒකේ සරල තේරුම වෙන්නේ. ඊළඟ එක මෙන්න මේක. මේක ඔයාලා පොඩ්ඩක් try කරලා බලන්නකෝ. මම තේවත් කෝපිවත් බොන්නේ නැහැ. මම තේවත් කෝපිවත් බොන්නේ නැහැ. මම කියන්න කලින් චුට්ටක් try කරලා බලන්න. දැනට මම ඔයාලට වාක්‍ය 3ක් 4ක් විතර කියලා දුන්නා. ඒ හම්බ වෙච්ච knowledge එකත් එක්ක චුට්ටක් try කරලා බලන්න කොහොමද කියන්න වෙන්නේ කියලා. මම ඔයාලට ඊට පස්සේ කියලා දෙන්නම්. මම කිව්වේ මම තේවත් කෝපිවත් බොන්නේ නැහැ. මම තේවත් කෝපිවත් බොන්නේ නැහැ. I drink neither tea nor coffee. I drink neither tea nor coffee. මම තේවත් කෝපිවත් බොන්නේ නැහැ. හැබැයි drink කියලා තියෙන්නේ. බොනවා කියලා තියෙන්නේ. ඒ උනට neither කියලා දාලා තියෙනවනේ. I drink neither. I drink කියලා තිබ්බා. ඒ කියන්නේ මම බොනවා neither. එතකොට නැහැ.
මම බොන්නේ නැහැ. I drink neither tea nor coffee. tea or coffee නෙවෙයි tea nor coffee. මම තේවත් කෝපිවත් බොන්නේ නැහැ. I drink neither tea nor coffee. නැත්නම් අපිට ඕක මුලට දාලා කියන්නත් පුළුවන් මෙන්න මෙහෙම. එකත් මම ඔයාලට මේ වාක්‍යයෙන් කියලා දෙන්නම්. Neither I drink tea nor coffee. Neither I drink tea nor coffee. එකත් අපිට කියන්න පුළුවන්. ඒ කියන්නේ වාක්‍යය මුලට අරගෙන අපිට කියන්න පුළුවන් neither කියන එක මුලට දාලා. මං ගිය සතියේත් ඔයාලට අර either කියන එකත් වාක්‍ය මුලට දාලා කියලා දුන්නා. ඒ නිසා අපිට මේ neither කියන එකත් වාක්‍ය මුලට දාලා කියන්න පුළුවන්. Neither I drink tea nor coffee. ඒ කියන්නේ මම තේවත් කෝපිවත් බොන්නේ නැහැ කියන එක. ඊළඟ එක තමයි මෙන්න මේක. මමවත් මගේ සහෝදරයවත් පාටි එකේදී dance කරේ නැහැ. මමවත් මගේ සහෝදරයවත් පාටි එකේදී dance කරේ නැහැ. කොහොමද ඒක කියන්නේ? neither කියන එක අපි චුට්ටක් මුලට අරගෙන මේ වාක්‍ය පොඩක් කියලා බලමුකෝ. Neither I nor my brother dance at the party. Neither I nor my brother dance at the party. ඒ කියන්නේ මමවත් මගේ සහෝදරයා brother මගේ සහෝදරයාවත් පාටි එකේදී dance කරේ නැහැ. Neither I nor my brother dance at the party. dance නෙවෙයි danced ed ඇවිල්ලා තියෙන. කියන්නේ dance කරේ නැහැ කියලා නේ අපි කියන්නේ. එතකොට past වෙලා තියෙන dance කියලා කිව්වේ මම. එහෙනම් neither I nor my brother dance at the party. මමවත් මගේ සහෝදරයාවත් පාටි එකේදී dance කරේ නැහැ. හරි එහෙනම් අන්තිම වාක්‍ය විදිහට තව ලේසි පොඩි වාක්‍යයක් මම කියලා දෙන්නම්. මේකත් ඔයාලා පොඩ්ඩක් try කරලා බලන්න මම කියන්න කලින්. මෙන්න මෙහෙම කියමුකෝ. ඔහු ඔව් කියලාවත් නැහැ කියලාවත් කිව්වේ නැහැ. ඔහු ඔව්වත් නැහැවත් කිව්වේ නැහැ. ඒක කොහොමද කියන්නේ? He said neither yes no no. He said neither yes no no. ඒ කියන්නේ no no දෙකක් ඇවිල්ලා තියෙනවා. හැබැයි මේ එකම ස්පෙලිංස් නෙවෙයි එකම අකුරු නෙවෙයි. මම ඔයාලට සබ්ටයිටල් දාන හින්දා ඔයාලට බලා ගන්න පුළුවන් එහා පැත්තේ. He said ඔහු කිව්වා. He said ඔහු කිව්වා. හැබැයි ඊට පස්සේ තියෙන්නේ neither කියලා. He said neither කිව්වම එහෙනම් ඔහු කිව්වේ නැහැ. He said neither yes no no. no කියන්නේ මෙතන neither කියන එකේ no එක තමයි මේ මැදට ඇවිල්ලා තියෙන්නේ. He said neither yes no no. ඔහු ඔව් කියලාවත් නැහැ කියලාවත් කිව්වේ නැහැ කියන එක තමයි මේකේ තේරුම වෙන්නේ. ඉතින් එහෙනම් මම හිතනවා අද පාඩමත් ඔයාලට ගොඩක් තේරෙන්නේ නැති කියලා මේ neither no කියන එක යූස් කරන්නේ කොහොමද කියලා. ඔයාලට පහුගිය දවස්වල ටිකක් හරි පැටලිලා තිබ්බනම් මේ වීඩියෝ එක බලලා ඔයාලා මොනවා හරි දෙයක් ඉගෙන ගන්න නැති කියලා මම හිතනවා. ඒ වගේම තමයි either කියන පාඩම මම ගිය සතියේ කරා. මම උඩ link එක දාන්නම්. එතකොට ඔයාලට ඒ පාඩමත් ගිහිල්ලා බලන්න පුළුවන්. either එක වගේම තමයි neither no කියන පාඩමත් අද මම කියලා දුන්නේ. ඉතින් ඔයාලට ඒකත් බලන්න පුළුවන්. මේ පාඩමත් හරියට ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් වරද්දන්නේ නැතුව ඔයාලා අපහු කතා කරනකොට මේ neither no කියන එක either කියන එක පොඩ්ඩක් යූස් කරන්න try කරන්න. පුළුවන් විදිහට වැරදි හරි යූස් කරන්න. එතකොට දවසක ඔයාලට මේක හරියට පුරුදු වෙන්න පුළුවන් වෙයි. හරි එහෙනම් මම හිතනවා ඔයාලට අද පාඩමෙන් ගොඩාක් වැදගත් දේවල් ටිකක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ගොඩක් ඔයාලා ඉගෙන ගන්න නැති කියලා මම හිතනවා. එහෙනම් මේ වගේම අලුත් පාඩමක් වටින පාඩමක් කරගෙන මම ලබන සතියේත් එන්න. එහෙනම් එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.